ايه ماجد ايه؟ ප්‍රශ්න කරයි වට ඉවරම නෑ වගේ යා ඇයි ආ විශාල මහත්තයා අර පණිවිඩය ගැන තමයි වැඩක් නෑ නේද මොන පණිවිඩයද අයියෝ නොදන්න ඕකේ කතා කරන්න එපා රවි ඇමතුතුමාගේ ශහාරා මැඩම්ගේ වැඩේ උන්නේ නැණි තාම මං එකේ දෙන්නට කියලා තියෙන්නේ අනිත් එක තමුස ගිහින් කියනවා ඒ දෙන්නටම මේ කොහෙවත් යන දෙකයි පණේ චණ්ඩි එවුවා කියලා මං බය වෙන්නේ නැහැ කියලා හරි හැබැයි වෙලාවක් ඒ මහත්තයෝ ටිකක් බය වෙන්න හොඳේ අනේ අනේ මේ නිකක් පව් දෙන්න නැතුව පළයන් ලබන් මේ මොකෙද මු? ඔයි අපි කතා කරේ මුට පයින් නැතුව ඉන්න ඔයි වරිනා තමයි යකෝ කාපිය මුන්ට අද කොහොම කියන්නේ? ඒ මොකද කියන්නේ? ආයි මමත් අපි මොකද बलागन्ना तो भी करा, अरे, बलागन्ना तो भी करा, बलागन्ना मत तो भी करा, अरे बलागन्ना भी आओ, अरे बलागन्ना पड़ा, बलागन्ना इल्ला, परिस्ता भी आओ, अरे परिस्ता भी आओ